කොහොමද ඔයාලට ආදරෙන් පිළිගන්නවා කුකින් කැබින් YouTube channel එකට. ඔන්න අද තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. රසමරස ඉස්සෝ කරි එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් බලමු මේක කොහොමද හදාගන්නේ. මම මොනවාද මේකට එකතු කරගන්න අමුද්‍රව්‍ය කියලා. මම මෙතන සෝදලා පිරිසිදු කරගත්ත ඉස්සෝ අරගෙන තියෙනවා. ඉතින් පොතු ඉවත් කරලා සෝදලා අරන් තියෙන්නේ. ඊළඟට මුරුංග කොළ අරගෙන තියෙනවා. ඊළඟට මම ගම්මිරිස් කුඩු කහ කුඩු අරගෙන තියෙනවා ලුණු කුඩු මිරිස් කුඩු අරගෙන තියෙනවා මම මේ බැදලා තමයි අරගෙන තියෙන්නේ 3-5 කුඩුත් බැදලා තමයි අරගෙන තියෙන්නේ ඊළඟට උළුහල් එකතු කර ගන්නවා සූදුරු කරදමුංගු කරාබු නැටි ගොරක කෑල්ලක් පොඩි කෑල්ලක් වගේ එකතු කර ගන්නවා තලාගත්ත ඉඟුරු අරගෙන තියෙනවා සුදු ලුණු ටිකක් ලොකුට තලාගෙන අරන් තියෙනවා ලුණු රම්පේ කරපිංචා මේ ටික තමයි මම මේකට ගන්නෙ ඊළඟට මම මුලින්ම ගත්ත අමුද්‍රව්‍ය ටික ඉස්සෝ එකට එකතු කර ගන්නවා 3-5 කුඩු මිරිස් කුඩු ටික මම බෙදලා අරන් තියෙන්නේ එහෙම වුණාම මේක ටිකක් හොඳ පාටකට තියෙන ඒ වගේම බෙදලා ගත්තම හරිම රසයි හරිම සුවඳයි මම මේ ටික ඉස්සෝ ටිකට එකතු කරලා මේක හොඳට කලවම් කර ගන්නවා මේක කලවම් කරලා විනාඩි 5ක් විතර මම පැත්තකින් තියලා තියෙනවා ඊළඟට මම මේ ටික උයා ගන්න පෑන් එකක් ලිපේ තියලා මේ විදිහට තෙල් ටිකක් එකතු කරගන්නවා තෙල් මේසෙ හැඳි දෙකක් වගේ මම එකතු කරගන්නේ ගොඩක් තෙල් එකතු කරගන්නේ නැහැ ඊළඟට තෙල් එක රත් වීගෙන වගේ එද්දි මම ඒකට අබ ටිකක් දා ගන්නවා ඊළඟට මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්නවා ලුණු ටිකත් එකතු කරලා මම මේ ටිකක් බෙද ගන්නවා ගොඩක්ම නෙවෙයි ටිකක් රන්වන් පාට වගේ වෙනකම් මේ ටික හොඳට කලවම් කරලා බෙද ගන්නවා ඊළඟට මම කරපිංච ටිකයි රම්පේ කොලේ එකතු කර ගන්නවා ඊළඟට ගත්ත කුළු බඩු ටිකත් මේකටම එකතු කරලා මේ ටික හොඳට ආයෙම කලවම් කරලා ටිකක් බෙද ගන්නවා ඊළඟට මම අර මුලින් කලවම් කරගත්ත ඉස්සෝ ටික මේකට එකතු කර ගන්නවා මේකට සාමාන්‍ය ඉස්සෝ කියන්නේ උෂ්ණ කෑමක් නිසා අපි මුරුංග කොළ එකතු කර ගන්නවා මුරුංග කොළ ඔයාට කැමති විදිහට එකතු කර ගන්න පුළුවන් වතුර මම මේකට ගොඩාක් දාන්නේ නැහැ අපි ඉස්සෝ ටික අනාගත්ත භාජනයේ සෝදලා වතුර පොඩි ප්‍රමාණයක් එකතු කර ගන්නවා මුරුංග කොළ වලට කැමති ප්‍රමාණයක් මේකට එකතු කර ගන්න පුළුවන් ඊට පස්සේ මම මේ ටික හොඳට කලවම් කරලා විනාඩි 5ක් විතර උයා ගන්නවා මෙතන විනාඩි 5කට විතර පස්සේ තව විනාඩි 2ක් විතර මම මේක වහලා තියලා ඊළඟට මම මේක ලිපෙන් අරගන්නවා මේ තියෙන්නේ හදාගත්ත ඉස්සෝ කරි එක. ඉතින් හරිම රසයි ඒ වගේම හරි සුවඳයි. ඉතින් ඔයත් මේ විදිහට හදලා බලන්න. ආයෙම අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් මෙන්න ඔයාලට සුබ දවසක්. තාමත් ඔයා කුකින් කැබින් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් විතරක් subscribe කරගෙන යන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා.